හැමතිස්සෙම ඔයාට වෙන්න ඕන ඔයාගේ අනාගතය ගැන මතක් කරන්න. ඔයා ඒ ගැන හිතන කාලය නාස්ති වීමක්, නාස්ති කිරීමක් වගේ වෙන්නේ නෑ. ඔයාට දෙමව්පියන්ගෙන්, ගුරුවරුන්ගෙන්, වැඩිහිටියන්ගෙන් ලැබෙන ආශිර්වාදය ගැන හිතන්න. මට බැරි වෙයි, වරදියි, පරාද වෙයි වගේ හීන දේවල් ගැන කොහෙත්ම හිතන්නම එපා. ඔයාගේ හිතත් හරියට කාන්දමක් වගේ. ඔයා හිතන දේවල් තමයි ඔයාට ලැබෙන්නේ. ඔයාට ලං කරගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා ඔයාට අවශ්‍ය ඔයා ආස කරන හීන පසුපස්සේ පමණක්ම දුවන්න. ඉතින් ලස්සන ළමයෝ, මෙහෙම කියන මම ඔයාට අද දවස සුබම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. රංග බ්‍රෝ YouTube channel එක තාමත් subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා පොඩි සපෝට් එකක් ලබා දෙන්න. එහෙනම් ඔබට ජයෙන් ජය.